අපොස සාමාන්‍ය පෙළ විභාගයට සූදානම් වන සිසුන්ට ඉතා වැදගත් වන ඉංග්‍රීසි භාෂාවේ කර්තෘකාරක වාක්‍යයක්. එනම් ඇක්ටිව් වොයිස් සෙන්ටෙන්ස් එකක් කර්මකාරක වාක්‍යයකට එනම් පැසිව් වොයිස් සෙන්ටෙන්ස් එකකට හරවන්නේ කෙසේද යන්නත් පැසිව් වොයිස් සෙන්ටෙන්ස් එකක් ඇක්ටිව් වොයිස් සෙන්ටෙන්ස් එකකට හරවන්නේ කෙසේද යන්නත් මෙම පාඩමෙන් ඉගෙන ගැනීමට ඔබට ඉතා පහසු වේවි. එක් එක් වාක්‍ය අයත් වන කාලය අනුව එහෙම නැත්නම් ටෙන්ස් එක අනුව යම් ක්‍රියාපදයක් 12 ආකාරයට වර්ණගිය හැකි වෙනවා. එනම් වර්තමාන කාලය තුල ප්‍රභේද 4කුත් අතීත කාලය තුල ප්‍රභේද 4කුත් අනාගත කාලය තුල ප්‍රභේද 4කුත් වශයෙන් එහෙත් පාඩම් කර ගැනීමේ පහසුව සලකා එම ප්‍රභේද 12 simple present tense, simple past tense, simple future tense, present continuous tense, past continuous tense, future continuous tense, present perfect tense, past perfect tense, future perfect tense, present perfect continuous tense, past perfect continuous tense සහ future perfect continuous tense ආදී වශයෙන්ුයි තිරය මත දිස්සන්නේ. මෙම ප්‍රභේද 12 simple present tense, simple past tense, simple future tense ආදී වශයෙන් ප්‍රභේද 3 බැගින් වූ ගොඩවල් 4ක් වශයෙන් පාඩම් කර ගැනීම හරිම පහසුයි. ඉන්පසු එක් ක්‍රියාපදයක් මෙම ප්‍රභේද 12 තුළ හැසිරෙන ආකාරය අපි සලකා බලමු. මෙහිදී ලියනවා යන අර්ථය ඇති write යන ක්‍රියාපදය ඒකවචන උක්තයක් සමග වෙනස් වන ආකාරය තමයි මම පැහැදිලි කරන්න යන්නේ. ඒ අනුව ඒකවචන උක්තයක් සමග නම් තවත් විදිහකින් කීවොත් වාක්‍යයේ සබ්ජෙක්ට් එක සිංගියුලර් නම් simple present tense sentence එකක් තුල ක්‍රියාපදය නැත්නම් verb එක writes කියලා යෙදෙන්න ඕනේ. ඒ අනුව simple present tense වාක්‍ය තුල writes වශයෙන් උත් simple past tense වාක්‍ය තුල wrote වශයෙන් උත් simple future tense වාක්‍ය තුල will write වශයෙන් උත් present continuous වාක්‍ය තුල is writing වශයෙන් උත් past continuous වාක්‍ය තුල was writing වශයෙන් උත් future continuous වාක්‍ය තුල will be writing වශයෙන් උත් present perfect tense වාක්‍ය තුල has written වශයෙන් උත් past perfect tense වාක්‍ය තුල had written වශයෙන් උත් future perfect tense වාක්‍ය තුල will have written වශයෙන් උත් present perfect continuous වාක්‍ය තුල has been writing වශයෙන් උත් past perfect continuous වාක්‍ය තුල had been writing වශයෙන් උත් future perfect continuous වාක්‍ය තුල will have been writing වශයෙන් තමයි ක්‍රියාපදය හැසිරෙන්නේ. වාක්‍යයක් අයත් වන්නේ කවර කාලයටද යන්න හඳුනා ගැනීමට මෙම රූප 12 හඳුනා ගැනීම ඉතා වැදගත්. මේ 12 ආකාරය write, wrote, will write, is writing, was writing, will be writing ආදී වශයෙන් ප්‍රභේද 3 බැගින් වූ ගොඩවල් වශයෙන් කටපාඩම් කර ගැනීමත් හරිම පහසුයි. දැන් අපි මේ එක් එක් ප්‍රභේදය වෙන වෙනම සලකා බලමු. simple present tense කියන එක සරල වර්තමාන කාලය කියලාත්, simple past tense කියන එක සරල අතීත කාලය කියලාත්, simple future tense කියන එක සරල අනාගත කාලය කියලාත් හඳුන්වන්න පුළුවන්. present continuous tense වාක්‍ය භාවිතා කරන්නේ වර්තමානයේ කරමින් පවතින ක්‍රියා ප්‍රකාශ කරන්නට. past continuous tense භාවිතා කරන්නේ අතීතයේ කරමින් සිටි දෙයක් ප්‍රකාශ කරන්නට. future continuous tense වලින් අනාගතයේ යම් මොහොතක කරමින් සිටින දෙයක් ගැන ප්‍රකාශ වෙනවා. continuous වාක්‍ය හැම එකකටම ක්‍රියාපදය ing වලින් අවසන් වන බවත් මතක තබා ගත යුතු වෙනවා. මෙහිදී නම් writing වශයෙන් අවසන් වෙනවා. දැන් අපි බලමු perfect tense sentences 3 ගැන. perfect යන්නෙන් ප්‍රකාශ වන්නේ සම්පූර්ණ වූ නැත්නම් නිම වූ යන අදහස. present perfect tense වාක්‍යයකින් ප්‍රකාශ වන්නේ මේ වන විට සම්පූර්ණ කර ඇති එහෙත් නැත්නම් නිම කර ඇති කාර්යයක් පිළිබඳව. past perfect tense වාක්‍යයකින් ප්‍රකාශ වන්නේ අතීතයේ යම් මොහොතක යම් කාර්යයක් නිම කර තිබූ බව. future perfect tense වාක්‍යයෙන් ප්‍රකාශ වන්නේ අනාගතයේ යම් මොහොතක නිම විය හැකි කාර්යයක් ගැන.
මෙම ටෙන්සස් තුනේදී පිළිවෙලින් has, had සහ will have සමගින් භාවිතා වන්නේ ක්‍රියාපදයේ past participle රූපය බව හොඳින් මතක තබා ගන්න වෙනවා. මෙහිදී නම් අපි භාවිතා කළේ has written, had written හා will have written යන ආදී වශයෙන්. දැන් අපි බලමු අවසාන ටෙන්සස් තුන ගැන. present perfect continuous. මෙයින් ප්‍රකාශ වන්නේ අතීතයේ ආරම්භ කළ වැඩක් මේ වන විටත් කරමින් සිටින බවක්. මෙය present continuous tense එකෙන් වෙනස් වන්නේ present perfect continuous tense එකේදී අපි අපේ ක්‍රියාවේ ආරම්භක මොහොත සඳහන් කළ යුතුයි. එසේ නැත්නම් ක්‍රියාව කරමින් සිටි කාල පරිච්ඡේදය සඳහන් කළ යුතුයි. past perfect continuous tense වාක්‍යයකින් ප්‍රකාශ වන්නේ අතීතයේ ආරම්භ කළ කාර්යයක් කරමින් පැවත සිට අතීතයේම යම් මොහොතක නිම වූ බවක්. ඊළඟට අපි අන්තිම ටෙන්ස් එක බලමුකෝ. මේක future perfect continuous කියලායි කියන්නේ. මේකේ තේරුම ගන්න මෙහෙම හිතන්නකෝ. අපි අතීතයේ ආරම්භ කළ වැඩක් මේ දක්වාම කරගෙන ආවා. අද දවසෙත් ඒ වැඩේ කරනවා. හෙට අනිද්දාත් කරනවා. අපේ විශ්වාසය ලබන මාසය තුල මේ වැඩේ නිම වෙන බව. දැන් ඉහත ඉගෙනගත් ආකාර 11න් එකක්වත් මේ අදහස් ප්‍රකාශ වන්නේ නැහැ නේද? අන්න ඒ නිසායි අපි future perfect continuous tense භාවිතා කරන්නේ. මෙම පාඩම තුල නම් will have been writing කියලා තමයි භාවිතා කරන්නේ. දැන් අපි ඉහත ක්‍රියාපද රූප 12ම මුලට singular subject එකක් එකතු කරමු. මම මෙහිදී he, she, චතුර, චනුලි වැනි උක්තයන් එකතු කළා. verb එක අගට an article නැත්නම් ලිපියක් කියන වචනය එකතු කළා. දැන් අපිට he writes an article, චතුර is writing an article, he has written an article ආදී වශයෙන් subject, verb, object ආකාරයේ වාක්‍ය ගොඩනැගිය හැකියි. අපි දැන් he writes an article යයි කියන simple present tense වාක්‍යය ගනිමු. මෙහි තේරුම ඔහු ලිපියක් ලියයි නැත්නම් ඔහු ලිපියක් ලියනවා කියන එක. අපි බොහෝ විට සිරිතක් වශයෙන් කරන කියා නැත්නම් චාරිත්‍රාක් වශයෙන් කරන කියා පුරුද්දක් වශයෙන් කරන කියා සදාතන සත්‍යයක් විද්‍යාත්මක සත්‍යයන් ක්‍රීඩා විස්තර විචාර වැනි දේ සඳහා බොහෝ විට simple present tense sentences තමයි භාවිතා කරන්නේ. අපි පොතක් කියවමින් ඉන්න කෙනෙක් දැකලා he reads a book යයි කිව්වොත් එය වැරදි. අපි he is reading a book කියලායි කියන්න ඕනේ. මේ ආකාරයට he wrote an article කියන්නේ ඔහු ලිපියක් ලියවා කියන එක. he will write an article කිව්වොත් ඔහු ඉදිරි කාලයේ යම් මොහොතක නැත්නම් අනාගතයේ යම් මොහොතක ලිපියක් ලියන බව ප්‍රකාශ වෙනවා. he is writing an article යයි කියන්නේ ඔහු මේ මොහොතේ ලිපියක් ලියමින් සිටින බවයි. හැබැයි සමහර අවස්ථාවල අනාගතයේ කිරීමට සැලසුම් කර ඇති දේ ප්‍රකාශ කරන්නත් present continuous sentences භාවිතා කරනවා. ඊළඟට he was writing an article කියන past continuous sentence එක ගනිමු. මෙයින් ඔහු ලිපියක් ලියමින් සිටි බව තමයි ප්‍රකාශ වන්නේ. he will be writing an article යයි කිව්වොත් ඔහු අනාගතයේ යම් මොහොතක ලිපියක් ලියමින් සිටින බව ප්‍රකාශ වෙනවා. මෙම වාක්‍ය තනි වාක්‍ය ලෙස නොගෙන වෙනත් වාක්‍ය සමග සම්බන්ධ කර කතා කරන විට මෙම වාක්‍යවල අර්ථය මනවින් පැහැදිලි වෙනවා. he has written an article යන present perfect sentence එකෙන් ඔහු ලිපියක් ලියා ඇති බව තමයි ප්‍රකාශ වන්නේ. he had written an article යන past perfect sentence එකෙන් ප්‍රකාශ වන්නේ ඔහු මීට පෙර යම් මොහොතක ලිපියක් ලියා තිබෙනු බවයි. he will have written යන future perfect sentence එකේ ඔහු ලිපියක් ලියා තිබෙනු ඇත යන අර්ථය ප්‍රකාශ වෙන්නේ. තව සරලව කියනවා නම් අපි සමහර වෙලාවට කියන්නේ ඔයා ලෑස්ති වෙනකොට බස් එක ගිහිල්ලා තියෙයි කියලා. එතනදී අපි the bus will have left කියන future perfect tense එක තමයි භාවිතා කරන්නේ. ඊළඟට අපි present perfect continuous sentence එකට යමු. මේක he has been writing an article කියලා කියන්න ඕනේ. හැබැයි එහෙම කිව්වොත් ඒකෙන් present continuous sentence එකක අර්ථයට වඩා වැඩි දෙයක් පැහැදිලි වන්නේ නැහැ. ඔහු අතීතයේ යම් මොහොතක සිට ලිපි ලියන බවක් තමයි දල වශයෙන් පැහැදිලි වන්නේ.
ඒ නිසා මෙම වාක්‍ය වඩාත් පැහැදිලි වන්නට ලිපිය ලිවීම ආරම්භ කළ මොහොත හෝ මේ දක්වා ලිපි ලිවීමට ගත කළ කාල පරිච්ඡේදය සඳහන් කරන්න ඕනේ. පහත උදාහරණ වලින් එය පැහැදිලි වේවි. He has been writing an article since morning. ඔහු ලිපියක් ලියමින් ඉන්නේ උදේ සිට. එය තවමත් ලියමින් සිටින බව තමයි මෙම වාක්‍යයෙන් පැහැදිලි වන්නේ. මෙතන අපි සඳහන් කළේ ලිපිය ලිවීම ආරම්භක කළ මොහොත. මෙම වාක්‍යයේ since වෙනුවට from භාවිතා කරන්නත් පුළුවන්. මේ වාක්‍යයත් බලන්නකෝ. He has been writing an article for 3 hours. ඔහු ලිපියක් ලියමින් ඉන්නේ පැය 3ක් තිස්සේ. එය තවමත් ලියමින් සිටින බව තමයි මේනුත් ප්‍රකාශ වන්නේ. ඊළඟට අපි බලමු past perfect continuous sentence එක. මෙය he had been writing an article කියලා විතරක් කීම ප්‍රමාණවත් මදි. අපි සමහර අතීතයේ ආරම්භ කළ ක්‍රියාවන් කාලයක් තිස්සේ කරගෙන විත් අතීතයම නතර කර දමනවා. අපි මෙහෙම කිව්වොත් he had been writing articles for 10 years කියලා. ඒ කියන්නේ ඔහු අවුරුදු 10ක් තිස්සේ ලිපි ලියමින් සිටි බවක් ප්‍රකාශ වන්නේ. ඒ කියන්නේ දැන් ඔහු ලිපි තවදුරටත් නොලියන බවත් මෙම සෙන්ටෙන්ස් එකෙන් ගම්‍ය වෙනවා. එය ඔහු ලිපි ලියමින් ගත කළ කාලය ආරම්භක මොහොතක් සහ අවසන් මොහොතක් සඳහන් කිරීම මගින්ද ප්‍රකාශ කරන්න පුළුවන්. He had been writing articles from 2010 to 2019. මේනුත් ප්‍රකාශ වන්නේ ඔහු අවුරුදු 9ක කාලයක් තුල නැත්නම් 2010 වර්ෂයේ සිට 2019 වර්ෂය දක්වා ලිපි ලියමින් සිටි බවයි. දැන් අපි යමු ෆයිනල් සෙන්ටෙන්ස් එකට. future perfect continuous tense. අපේ example sentence එක තමයි he will have been writing an article කියන එක. අර්ථය පැහැදිලි මදි නේද? අපි හිතමුකෝ කවුරු හරි නැත්නම් ඔහු පුවත් පතකට ලිපි සපයනවා. කාලයක් ලිපි සපයගෙන ආවා. අදටත් ලිපි සපයනවා. ඔහුට අය ලිපි ලියන්න බැහැ කියලා තමයි හිත. තව අවුරුද්දකින් ලිපි සැපයීම නවත්තන්න තමයි අදහස. දැන් අතීතයේ වර්තමානයේ සහ අනාගතය යන සියල්ල සම්බන්ධ වෙන he will have been writing his 1000th article next December කියලා කීවොත් ඔහු ලිපි ලියමින් සිටි කාර්යය ඉදිරියට සිදුවන බව ප්‍රකාශ වෙනවා. ඒ වගේම ඊළඟ දෙසැම්බරයේ ඔහු ඔහුගේ 1000 වැනි ලිපිය ලියමින් සිටින බව තමයි ප්‍රකාශ වන්නේ. ඉතින් පැසිව් වොයිස් ගැන කතා කරන්නට පෙර ටෙන්ස් එකේ ප්‍රධාන ප්‍රභේද 12 හොඳින් දැනගෙන සිටීම අවශ්‍ය නිසායි මේ ටික සඳහන් කළේ. ඉහත අපි සඳහන් කළ හැම වාක්‍යයකදීම එහි සඳහන් ක්‍රියාව අපි සඳහන් කළ පුද්ගලයා සිදු කරන ක්‍රියාවක්. මෙම වාක්‍ය අපි කච්චෝකාරක වාක්‍ය ලෙස හඳුන්වනවා. දැන් අපි බලමු කච්චෝකාරක වාක්‍ය තුල ඇති ක්‍රියාපද රූපය කර්මකාරක වාක්‍ය තුලදී වෙනස් වන්නේ කවර ආකාරයටද කියලා. කච්චෝකාරක වාක්‍ය තුල ඇති writes කර්මකාරක වාක්‍ය තුලදී is written බවටත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති wrote කර්මකාරක වාක්‍ය තුලදී was written බවටත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති will write කර්මකාරක වාක්‍ය තුලදී will be written බවටත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති is writing කර්මකාරක වාක්‍ය තුලදී is being written බවටත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති was writing කර්මකාරක වාක්‍ය තුලදී was being written බවටත් පත් වෙනවා. ඒ වගේම future continuous tense එකේ passive voice රූපයක් නොමැති බවත් මතක තබා ගන්න. නැවතත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති has written කර්මකාරක වාක්‍ය තුලදී has been written බවටත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති had written කර්මකාරක වාක්‍ය තුලදී had been written බවටත් කච්චෝකාරක වාක්‍ය තුල ඇති will have written කර්මකාරක වාක්‍ය තුලදී will have been written බවටත් පත් වෙනවා. present perfect continuous tense, past perfect continuous tense සහ future perfect continuous tense වල active voice වාක්‍ය වලට passive voice form එකක් නොමැති බවත් මතක තබා ගන්න. දැන් අපි ඉහත ගොඩ නැගූ simple present tense active voice sentence එකක් simple present tense passive voice sentence එකක් බවට පරිවර්තනය කරගන්නා ආකාරය සලකා බලමු. He writes an article කියන active voice sentence එක බලන්නකෝ. ඒකේ subject එක he. writes කියන ක්‍රියාව කරන්නේ he නිසා
doer of the action එනම් ක්‍රියාව කරන්නා he. object එක an article කියන එක. දැන් එම වාක්‍යයේ passive voice sentence එක හදන විට active voice වාක්‍යයේ he කියන subject pronoun එක passive voice වාක්‍යයේ ක්‍රියාපදයෙන් පසුව him කියන object pronoun එක විදිහට තියෙන්න ඕනේ. එය ඔහු විසින් යන අර්ථය දෙන්නට by him කියලා by කියන preposition එක සමග යෙදෙන්න ඕනේ. ඊළඟට active voice sentence එකේ object එක වන an article කියන එක passive voice sentence එකේ මුලට යනවා. ඒක passive voice sentence එකේ subject එක බවට පත් වෙනවා. අපි මුලදී ඉගෙන ගත්තානේ active voice sentence එකේ writes කියන ක්‍රියාපදය passive voice වලදී is written වෙනවා කියලා. passive voice වාක්‍යයේ an article කියන subject එක singular එකක් නිසා ක්‍රියාපදය දැන් is written විදිහට තියෙන්න පුළුවන්. එහෙනම් he writes an article කියන active voice sentence එකේ passive voice රූපය වන්නේ an article is written by him කියලා කියන එකයි. දැන් ඔබ දැක්කානේ passive voice sentence එකේ subject එක බවට හැරුණේ active voice sentence එකේ object එක බව. එහෙනම් පහත ආකාරයට active voice sentence එකේ object එක plural form නැත්නම් බහුවචන රූපයක් ගත්තොත් මොනවා වේවිද? මේ වාක්‍ය බලන්නකෝ. he writes articles කියන එක articles are written by him කියලා තමයි වෙනස් වෙන්නේ. එහෙමනම් මතක තබා ගත යුතු තවත් කාරණයක් තියෙනවා. අපි මුලදී ටෙන්ස් එකේ 12 ආකාරය සමග ක්‍රියාපදයේ 12 ආකාරය කටපාඩම් කළත් වාක්‍යයේ කච්චුගේ නම්බර් එක එහෙම නැත්නම් ඒකවචන බහුවචන භේදය අනුව ක්‍රියාපදයේ නම්බර් එකද වෙනස් වී යුතුයි. active voice sentence එකේ කච්චු I, we, you, he, she, it, they වැනි subject pronoun එකක් නම් passive voice sentence එකේ ක්‍රියාව කරන්න නැත්නම් doer of the action බවට පත්වන්නේ එම pronoun එකෙන් දැක්වෙන අයමයි. එහෙත් එම පුද්ගලයා වෙනුවෙන් අපි භාවිතා කළ යුතු වන්නේ අදාළ pronoun එකේ object pronoun එකයි. එයද by කියන preposition එක සමග භාවිතා කළ යුතුමයි. අපි මෙහි සඳහන් කරන්න යෙදුනේ tense එකේ මූලික රූප 12 යොදා ගනිමින් සාදන ලද active voice sentences passive voice sentences වලට හැරවීම පිළිබඳ මූලික සිද්ධාන්ත කිහිපයක් පමණයි. be verb එකක් සමග verb එකේ past participle රූපය තිබීම passive voice sentences වල ප්‍රධාන ලක්ෂණයක් විදිහටත් අපිට දැක ගන්න ලැබුණා. ඒ ලක්ෂණයත් මතක තබා ගතහොත් sentence එකක් active voice ද passive voice ද යන්න හඳුනා ගන්න ඉතා පහසු වේවි. මෙම පාඩම මෙතකින් නිම කිරීමට පහත වාක්‍ය voice එක මාරු කර බලමු. COVID-19 patient was taken to hospital. මේ වාක්‍යයේ අදහස COVID-19 රෝගියා රෝහලට ගෙන ගියා. මෙම sentence එකේ verb එක was taken බව ඔබ දන්නවානේ. be verb එකක් වන was සමග taken යන past participle එක ඇති නිසා මෙම sentence එක passive voice sentence එකක් වෙනවා. දැන් අපිට මේ හරවන්න සිදුවන්නේ active voice වලට. වාක්‍යයේ subject එක COVID-19 patient. මෙම වාක්‍ය අයිති වන්නේ simple past tense වලට. ක්‍රියාව කළ පුද්ගලයා මෙහි දකින්නට නැහැ. එවැනි අවස්ථාවක අපිට he, she, they, people වැනි උක්තයන් සැපවිය හැකියි. ඒ අනුව active voice වාක්‍යයේ subject එක he, she, we, they, people වැනි පදයක් වන අතර was taken යන simple past passive voice verb එක took බවට වෙනස් වෙනවා. එහෙමනම් අපිට active voice වාක්‍ය ලෙස සඳහන් කළ හැකි වන්නේ people took the COVID-19 patient to hospital යනුවෙන්. එසේත් නැත්නම් he took the COVID-19 patient to the hospital ආදී වශයෙන්. තවත් මෙවැනිම වැඩසටහනකින් right transitive verb සමග voice එකේ වෙනස් වීම පිළිබඳවත් modal auxiliaries සමග voice එකේ සිදුවන වෙනස් වීම පිළිබඳවත් පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් ඔබ මේ පාඩමට යම් තරමක් හෝ කැමති නම් මගේ channel එක like කරන්න.
එමෙන්ම පහළ රතු පාටින් ඇති subscribe බටන් එක ප්‍රෙස් කරලා ඒ ළඟම ඇති bell icon එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඔබට සුබ අනාගතයක්.